අවුරුද්දක් මහන්සි වෙලා A+ එකක් ගන්න පුළුවන්. ඔව් අනිවාර්යෙන් A+ එකක් ගන්න පුළුවන්. මං කියලා දෙන්නම් විදිය පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා ස්මාර්ට් ටයිම් ටේබල් එකක්. ඒක ඩවුන්ලෝඩ් කරගන්න. මේ වීඩියෝ එක යන්නේ 2022 මගේ accounting online class එකටත් අදාළව තමයි යන්නේ. එහෙනම් අපි වීඩියෝ එකට යමු. කොහොමද අවුරුද්දකින් A+ එකක් ගන්න හරි. ඇයි අපි ඉගෙන ගන්න? ડોක්ටර් කෙනෙක් වුණත් පහළ කම්කරු සේවකයෙක් වුණත් ඒ ඔක්කොම කරන්නේ එයාලගේ ජීවිතේ ගත කරන්න. අපි ජීවිතේ ගත කරනට අමතරව අපි ජීවිතේ ආර්ථිකයෙන් පහසු කරගන්නත් සතුට කියන ප්‍රතිශතය වැඩි කරගන්නත් අපි බලාපොරොත්තු වෙනවා. ඒක ඕන මිනිසෙක්ගේ ආශාවක් නැත්නම් කැමැත්තක්. හරි. අපි මේ අවස්ථාවේ මේක බලන්න ඉගෙන ගන්න ළමයි. ඇයි මේ අවස්ථාවේ අපි ඉගෙන ගන්න ඕනි? හරි. බලමු ඇයි අපි මේ අවස්ථාවේ ඉගෙන ගන්න ඕනි කියලා. මං යම් කිසි ප්‍රතිශතයක් අරගෙන මං ඔයාලට කියලා දෙන්නම් ඇයි අපි ඉගෙන ගන්න ඕනි කියලා. ඔන්න ඉගෙන ගන්නවා. ඉගෙනගෙන සාමාන්‍යයෙන් මේක සාමාන්‍ය ප්‍රතිශතයක් 60ක් වගේ මිනිස්සු ජීවිතේ සාර්ථක කරගෙන තියෙනවා. ඔයාලා හිතලා බලන්න. හරිද? ඉගෙන ගත්තා කියන්නේ ඉගෙනගෙන ජොබ් එකක් කරා වෙන්න පුළුවන්. ඉගෙනගෙන බිස්නස් එකක් කරා වෙන්න පුළුවන්. හරිද? හරි. ඊට පස්සේ ඉගෙනගෙන නැතුව බිස්නස් එකක් හෝ මොකක් හරි කරලා ජීවිතේ සාර්ථක කරගත්ත මිනිස්සු 120ක් විතර ඉන්නවා. 120ක් විතර ඉන්නවා. හරිද? දැන් යන ට්‍රෙන්ඩ් එක අනුව ඔන්ලයින් ජොබ් කරලා සාර්ථක මිනිස්සුත් 105ක් විතර ඉන්නවා. ඔය මේ ඒවට අදාළ නැතුව හරිද? මේ දේවල් වලට අදාළ නැතුව අනිත් වෙනත් ක්‍රම වලින් සාර්ථක වෙච්ච මිනිස්සු 115ක් විතර ඉන්නවා. හරිද? 115. දැන් හිතනවා ඇති ඒ වුණාට අපි අහලා තියෙන්නේ ඉගෙනගෙන නැතුව සල්ලි නැතුව කොළඹ ඇවිල්ලා ජීවිතේ ජයගත්ත මිනිස්සුනි කියලා. ඉගෙන ගන්න නැතුව ඉස්කෝලේ ගිහලා නැතුව ඒක මෙහෙමයි. ඉගෙනගෙන සාර්ථක වෙනවා කියන්නේ සාමාන්‍ය සිදුවීමක්. හරිද? ඒ වුණාට ඉගෙන ගන්න නැතුව සාර්ථක වෙනවා කියලා වෙන්න පුළුවන්. ඒ සාමාන්‍ය සිදුවීමකට වඩා ගිය එක පොඩ්ඩක් අසාමාන්‍ය ගතියක් තියෙනවා. එහෙම දෙයක් වුණොත් ඕන තරම් මිනිස්සු කතා වෙනවා. එතකොට තමයි අපිට දැනෙන්නේ මෙන්න මේ ප්‍රතිශතය වැඩි වගේ කියලා. ඉගෙන ගත්ත මිනිස්සු සාර්ථක වෙනවා. ඒවලට කතා වෙනවා අඩුයි. හරිද? ඒ සාමාන්‍යයෙන් සිදුවන නිසා. හරි. මං අහන ඔයාගෙන් එකම එක ප්‍රශ්නයක්. ඔයාලා දැන් ඉගෙන ගන්න කට්ටිය. ඇයි ඔයාලා මේ 160ක් සාර්ථක වෙච්ච මිනිස්සු ගොඩට වැටෙන්නේ නැත්තේ? ඔයාලා උත්සාහ කරනවා මං ඉගෙන ගන්න නැතුව මම මෙන්න මේ වගේ තැනකට යනවා කියලා. මේ වගේ එකතුව 140ක් විතර අපි හිතමුකෝ 150ක් විතර කියලා. ඇයි මේ 150ක් වගේ තියෙන තනි එකකට අපි ටාගට් කරලා වැඩ කරන්නේ නැත්තේ? අන්න ඒක නිසා තමයි අපි ඉගෙන ගන්න ඕනි. ඉගෙන ගන්න එක්කෙනෙක් සාර්ථක වෙන ප්‍රතිශතයේ වැඩි. ඊට පස්සේ අපි කොහොමද මේ A level නම් A level වලට පාඩම් කරන්නේ? පාඩම් කරන්නේ වෙන විභාගයක් වගේ නෙමෙයි. A level සාමාන්‍යයෙන් මෙහෙම මට්ටමකට ගිහිල්ලා පාඩම් කරලා හරියන්නේ නැහැ. හරිද? සාමාන්‍යයෙන් A level පාඩම් කරන්න ඕනි මෙන්න මේ මුලින් ඉඳන් පටන් ගන්න ටික වැඩි කරන්න ඕනි. හරිද? එතකොට තමයි අපේ ටාගට් එකට යන්නේ. ඔයාලා කොහොමද කරන්නේ? මුල O level වලින් ආපු ගමන් මං ඒ තුනක් ගන්නවා කියලා හිතා ගන්න. යන්න හීනෙත් පහත් කරනවා, කරන්න ඉන්න කැපකිරීමත් පහත් කරනවා. ඔයාලා යනවා මෙන්න මේ අතට. යන්න ඕනි මේ අතට. ඔයාලා යන්නේ මේ පැත්තට. මෙහෙම ගිහිල්ලා සමහර විට පේල් වෙන්නත් පුළුවන්, සමහර විට S3කින් අතර වෙන්නත් පුළුවන්. හරිද? ඇයි එහෙම කරන්නේ? අපි හිතමු අපි දැන් ඉන්නේ අවුරුද්දක් විතර ගිහිල්ලා මෙන්න මේ හරිය. අද ඉඳන් පටන් ගමු අපි පාඩම් කරන්න. අන්න ඔයාලා ටාගට් එක ගන්න තියෙන්නේ මෙච්චරයි. ටිකක් වැඩි මහන්සි වෙලා මෙන්න මේ ටික අල්ලගමු. හරි? මේ ටික අල්ලගෙන
මෙන්න මෙතනින් එහාට මෙහෙම උඩට ගිහිල්ලා A+ එකක් කියන හීනෙට යන්න පුළුවන්. ඔයාලා තවත් කල් ගිහිල්ලා මේකට යනවා කියන්නේ යන්න බැරි කමක් නැහැ නෙමෙයි. මෙන්න මේ කැප වෙන්න තියෙන ටික වැඩි වෙන එක විතරයි වෙන්නේ. ඒකට ඔයාලා ගොඩාක් මහන්සි වෙන්න වෙනවා. දැන් බලමු අපි කොහොමද ටයිම් එකක් හදාගන්නේ කියලා. ටයිම් එක හදාගන්නේ කොහොමද? විභාගෙට A level වලට පාඩම් කරන්නේ. හරි. අපි අද ඉඳන් තමයි වැඩේ පටන් ගන්නෙ. අද අපි හිතමු පැය 4ක් පාඩම් කරනවා. පැය 4ක් අද පාඩම් කරනවා. වැඩි ගාණක් කියන්නේ නැහැ. හරි? වැඩි ගාණක් කියන්නේ නැහැ. විනාඩි 5ක් විතර හැම දවසෙම විනාඩි 5ක් විතර වැඩි කරන්න. හිතන්න අද ඔන්න අපි පැය 4ක් පාඩම් කරා. හෙට පැය 4යි විනාඩි 5ක් පාඩම් කරනවා. අනිද්දා පැය 4යි මේ පහට තව 5ක් එකතු වෙලා විනාඩි 10ක් වැඩ කරනවා. ඔහොම ගිහිල්ලා සාමාන්‍යයෙන් පැය 18කට වගේ කිට්ටු වෙන්න. කියන්නේ ඔයාලට පුළුවන් උපරිමයට කිට්ටු වෙන්න. ඔයාලා මේ ස්ටඩි ප්ලෑන් එක හදාගන්න. හරිද? මෙහෙම පහ වැඩි කරලා ගිහිල්ලා අපි සාමාන්‍ය හිතමු පැය 18ක් වගේ ආපු දවසක නවත්තුවා අන්න ආයෙ වැඩි කරන්න අවස්ථාවක් නැහැ. ඔයාලා නිදා ගන්න අර වෙනත් කාර්යමුත් තියෙන නිසා පැය 18කට විතර නවත්තුවා. එදා ඉඳන් පැය 18 ගානේ වැඩ කරොත් අනිවාර්යෙන් A+ එකක් සමග හොඳම කැම්පස් එකට යන්න ඔයාලට පුළුවන් වෙනවා. හරි. අපි බම්බලුවා ඉගෙන ගන්න ඇයි? අපි දැන් A level වලට කොහොමද ලෑස්ති වෙන්න ඕනි? අපි දැන් කොහොමද කාලය කළමනාකරණය කරගන්න ඕනි? කාලය වැඩි කරගන්න ඕනි කියලා. දැන් මං කිව්වා අර ස්මාර්ට් ටයිම් ටේබල් එකක් තියෙනවා කියලා ගිහිල්ලා ගන්න කියලා මං හිතනවා. අන්න ඒක ගැන කතා කරන්නේ. අන්න ඒකෙන් තමයි ගේම ගහන්නේ. ඉස්සෙල්ලාම ඔගේ කොළ දෙකක් ඇති. එකක් ලීගල් සයිස් එකක් අනිත් එක A4 සයිස් එකක්. ඔයාලා print out එකක් ගන්න. හරිද? ඔය පළවෙනි එකේ ලීගල් සයිස් එකේ තියෙනවා 5ට තියෙනවා පැය 12 ඉඳන් පැය 24ට පැය වෙන් කරලා. හරිද? ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා මාසෙට දින 31ක් සාමාන්‍ය දින 31ක්. හරිද? හරි. එක දිනයක පහළට තියෙනවා තීරු දෙකක්. ඇයි ඒ තීරු දෙකක් තියෙන්නේ? මෙන්න මෙහෙමයි. ඔයාලා කාලසටහනක් හදාගන්න. කාලසටහන හදාගන්න ඔයාලට අමාරු විෂය වලට පොඩ්ඩක් වැඩියෙන් කාලය යොදවලා ලේසි විෂයන් වලට අඩුවෙන් කාලය යොදවලා තුනම A3ක් ගන්න යන්න ඕනේ. හරිද? A3ක් ගන්න ඒ විදිහට ටයිම් ටේබල් එකක් හදාගෙන ඔයාලට පුළුවන් පැයෙන් පැය මේක ඉඩමදි නම් කෙටිලා නාක් දාන්න accounting කියලා නැතුව ඒ අකුර විතරක් හරි ACC හරි දාලා අන්න මං 12 ඉඳන් 3 වෙනකම් පාඩම් කරනවා accounting ඊට පස්සේ මම පාඩම් කරනවා BS කියලා ඔයාලා ඒකේ අර දිනයක තියෙන එකේ පළවෙනි තීරු දෙකට බෙදලා තියෙන එකේ පළවෙනි එකේ ලියන්න ඔයාලා කාලසටහනක් හදාගෙන මෙන්න මෙහෙම පාඩම් කරනවා කියනවා. හරිද? හරි. ඊට පස්සේ ඔයාලට පේනවා පහළම යට තියෙනවා subject target කියලා. හරිද? ඒකේ subject 3 හෝ 4 ඉංග්‍රීසි එක හරි නැතුව හරි subject 3 ලියන්න මොනවද කියලා අපි හිතුවත් accounting BS econ කියලා ලිව්වා. ඔයාලගේ target එක ලකුණු 100යි. ලකුණු 100යි. අර target එක තියෙන එකේ 100 පහළට දාගන්න. හරිද? ඊට පස්සේ දැන් ඔන්න ඔයාලා අද පාඩම් කරනවා. ඔයාලා පාඩම් කරනවා ටයිම් ටේබල් එකට අනුව. හරිද? ටයිම් ටේබල් එක අනුව පාඩම් කරලා ඔයාලා පාඩම් කරා නම් ඔන්න රෑ 12ට පටන් ගත්ත accounting පාඩම් කරා නම් අර accounting එකේ ඉස්සරහා තව ඉරක් දෙකක් දෙලා තියෙන එකේ තව එකක් තියෙනවනේ. අන්න ඒකට හරියක් දාන්න. අද පාඩම් කරා. පාඩම් කරේ නැත්නම් ඒ පැයේ වැරද්දක් දාන්න. හරිද? ඊට පස්සේ එහෙමම පහලට ආවට පස්සේ පහල එකතු වගේ තව තීප් දෙකක් තියෙනවා. ඒකේ මොකද්ද තියෙන්නේ? ඔයාලා අද දවසට ටාගට් කරන පැය ගන්න තියෙනවනේ. මම අද පැය 8ක් පාඩම් කරනවා. ඒක ලියන්න අර තීරු දෙකක් බෙදලා තියෙනවනේ.
ඒකේ අවසාන තීරුව ලියන්න මම අද පැය 8ක් පාඩම් කරනවා. ඔන්න ඔයාලා අද දවස් ඉවර වුණා. අද දිවස ඉවරලා බලනවා මම පැය 8ක් ටාගට් කරා. ඒකට මම පැය කීයක් පාඩම් කළා දිනන කියලා. අන්න ඔයා හිතන්න පැය 8ක් ටාගට් කරා. ඒ වුණාට පාඩම් කරන්න උනේ පැය 6යි. අන්න 6ක් ලිව්වා ඊට කලින් එකේ. හරිද? හරි. ඊට පස්සේ ඔයාලට A4 කොලයක් තියෙනවා. A4 කොලයක සයිස් එකේ තියෙනවා විස්තර එහෙම දාලා දිනේ දාලා ටාගට් එක මේක. ඒක ලියන්නේ ඔන්න පළවෙනි දවසේ පළවෙනිද කියලා හිතන්න. පළවෙනිදා පාඩම් කළ යුතු පැය ගණනට ඔයාලා දාන්නේ පැය 8යි. හරිද? ඔයා පාඩම් කළේ පැය 6යි. ඒකට රීසන් එක. ඇයි පැය 8ක් පාඩම් කරන්න ඕනි? ඒ වුණාට පාඩම් කරේ පැය 6යි. ඇයි ඒකට මොකක්ද හේතුව? මට කොහේ හරි යන්න වුණා. ඒ මොනවා හරි කමන්නේ. ඒකේ විස්තරය ලියන්න. ඒකේ විස්තරය ලියන්න. ඇයි මට ටාගට් එකට යන්න බැරි වුනේ කියලා. අන්න එහෙම හැම දවසම පුරවගෙන යන්න. හරිද? අපි හිතමු දවස් 31ම අවසන් වුණා. එතකොට ඔයාලා මාසෙකට මෙන්න මෙච්චර පැය ගාණක් ටාගට් කරා. මට පුළුවන් උනේ මෙන්න මෙච්චර පැය ගාණක්. ඔයාලා අර A4 කොලේ තියෙන එකේ ඒ කියන්නේ ටයිම් ටේබල් එකේ දෙකේ තියෙනවනේ ලියලා මෙන්න මේකෙන් හින්දා තමයි බැරි වුනේ මේකෙන් හින්දා තමයි බැරි වුනේ කියලා. එන්න ඒක ටිකක් බලන්න. ලබන මාසේ ඒ වගේ දේවල් නොවෙන්න වැඩ කරන්න. හරි. ඔයාලට ඉතින් පුළුවන් ඔයාලගේ වැරදි හොයාගන්න. මොකද්ද වැරද්දක් වෙලා තියෙන්නේ? මට මේ ටාගට් එකට යන්න බැරි වෙච්ච හේතුව. සමහර විට මං හැමදාම ගේම් ගහලා ෆෝන් එකේ ඉඳලා ඒකින් තමයි මට ටාගට් එකට යන්න බැරි වුනේ. අන්න එහෙම ඔයාලටම සෙට් වෙන මේ වෙලාවට ඒක බැලුවම මගේ මෙන්න මේ වර්ධ හින්දා තමයි මට ටාගට් එකට යන්න බැරි වුනේ කියලා. ඒක ඊළඟ මාසෙත් කරන්න, එහෙම මාස දිගටම කරන්න. ඒකට මේ මාසෙ වුණ වැරද්ද ලබන මාසෙ වෙන්න බෑ. හරිද? එන්න එහෙම. ඒ වගේම අර පළවෙනි එකේ හරිද? ඔයාලා පේපර්ස් එකක් කරලා බලන්න. දැන් මට ලකුණු කීයක් විතර ගන්න පුළුවන්ද මේ සබ්ජෙක්ට් එකට කියලා සාමාන්‍යයෙන් තමන්ම දක්ෂර කරගන්න. එතකොට එන්නේ ඒක අර පළවෙනි එකේ අපි ටාගට් එක දැම්මනේ ලකුණු 100ක්. දැන් අපිට ලකුණු තියෙන්නේ 50යි. අපි තව 50ක් එහෙම කරන්න ඕනේ. 100ක් එහෙම කරන්න ඕනේ. හරි? තව ඒතර 50ක් තව තියෙනවා අපිට. 50යි දැනට අපිට ගන්න පුළුවන් 50යි. අන්න එහෙම ටාගට් එක නේද ලබන මාසෙ වෙනකොට දැන් අපිට මට ලකුණු 60ක් වගේ තියෙනවා. ඒතර තව 40යි. අන්න එහෙම ටාගට් එකට යන්න. මං කිව්වනේ අපි පැය 4න් පටන් ගත්තොත් විනාඩි 5 වැඩි කරන්න කියලා. හරි. අර පළවෙනි එකේ 15ම තියෙනවා. කිව්වනේ මං ටාගට් එකයි දිනේ අද දවසට පාඩම් කරපු පැය ගානයි දාන්නේ කියලා. හරි ටාගට් එක ඉස්සලාම හදාගෙන යන්න. පළවෙනි දවසේ පැය 4යි. දෙවෙනි දවසේ පැය 4යි විනාඩි 5යි. තුන්වෙනි දවසේ පැය 4යි විනාඩි 10යි. හතරවෙනි දවසේ පැය 4යි විනාඩි 15යි. එහෙම ටාගට් එක හදාගෙන යන්න. ඊට පස්සේ ඔයාලා අචීව් කරන්න. අන්න එහෙම කරත් අනිවාර්යෙන් ඒ තුනක් සබ්ජෙක්ට් තුනටම ගන්න පුළුවන්. මහන්සි වෙන්න ඕනේ, වැඩ කරන්න ඕනේ. එතකොට අනිවාර්යෙන්ම ඒ තුනක් කරන් ඔයාලා කැමතිම කැම්පස් එකට වැඩක් වගේ ගිහිල්ලා අර ඉගෙනගෙන සාර්ථක වෙච්ච මිනිස්සු ගන්නට ඔයාලා රෙස්පෙක්ට් එකේ ගැම්මෙන් වැටෙනවා. හරිද? මං හිතනවා ඔයාලට මේක වැදගත් වෙන්න ඇති කියලා. හරි. මං දැන් කියන්නම් මගේ ක්ලාස් එක ගැන පොඩි හැඳින්වීමක්. 2021 ක්ලාස් එක අපි ආරම්භ කරලා තියෙන්නේ. හවුල් ව්‍යාපාර තමයි දැනට ආරම්භ කරන්න තියෙන්නේ මේ මාසේ. 2022 අලුත් ක්ලාස් එක පටන් ගන්නේ ජූනි 2. ඒ කියන්නේ ලබන මාසේ 2 වෙනිදා අපි ටියුට් පේපර්ස් ටයිම් ටේබල් සහ හැමදේම ගෙදරට මෙවනවා courier service එක හරහා. අර මං කිව්වා වගේ අර ස්මාර්ට් ටයිම් ටේබල් එක හැමදාම එවනවා. ඒක ඔයාලා පුරවලා මට එවන්න ඕනි. එතකොට බලන්න පුළුවන් අපි කොහොමද A+ එකට යන්නේ කියලා. ඒ වගේම අපි දැන් ක්ලාස් එක කරන එකේ කරන්නේ Microsoft Teams එකෙන් අපි ඒක රෙකෝඩ් කරලා අපි දාන වෙනම YouTube channel එකක් තියෙනවා private දානවා. ඒක ඔයාලට ක්ලාස් එකට එන කට්ටිය හැමෝටම දැන් අපි පළවෙනි මාසෙ කියන්නේ මාස 12ක් ගිහිල්ලා පළවෙනි මාසෙ වීඩියෝ එක බලන්න පුළුවන්. දෙවෙනි මාසෙ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ කියන්නේ පුළු ඒ සිලබස් එකෙන් බලන්න පුළුවන්. එතකොට ඔයාලට වීඩියෝ එක බලලා
බැරි වෙච්ච ඒවා බලලා ආය අමතක වුණොත් ඒ වගේ බලලා ඔයාලට දැනුම වැඩි කරගන්න පුළුවන්. විභාගේ තියෙන අගෝස්තු කියලා හිතුවොත් ලබන අවුරුද්දේ අගෝස්තු අන්න අද තිබ්බ ක්ලාස් එකේ වීඩියෝ එකක් බලන්න පුළුවන් අගෝස්තු. ඒ කියන්නේ හැම වීඩියෝ එකම බලන්න පුළුවන්. ඒ රෙකෝඩ් අපි YouTube එකට අප්ලෝඩ් කරනවා. හැබැයි ප්‍රයිවට් දාන්නේ. මේ accounting pro channel එකට නෙමෙයි වෙනම channel එකක් තියෙනවා. කැමති නම් join වෙන්න පුළුවන්. නම නගරේ පාසල WhatsApp එකට දාන්න WhatsApp පණිවිඩයක් එවන්න. එහෙනම් කැමති අය set වෙන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. අදට මං ගිහින් එන්නම්. මම accounting pro Damith S Prabhasitha.